හලෝ අංකල් කොහමද? මේ මේ දිමුල් සම්බෝල කීයද? එකක් දෙන්නකෝ. ඉතින් කොහමද අංකල් මේ දවස්වල බිස්නස් එක? බිස්නස් නම් මේ දවස්වල අන්තිමයි. අන්තිමයි. ඔව්. එහෙම තමයි නේ අවුවේ වේලි වේලි නේද? එතකොට දවසට කීයක විතර බිස්නස් එකක් යනවද? වෙනදා නම් ඉතින් 3-4 දාක් හොයනවා. අද නම් නෑ. අද නම් ගෙනාවු කට්ටිය එහෙම නෑ. අර ඉතින් නම් දෙයක් තිබුණේ නෑ. ඒක තමයි නේ. ඒක තමයි මොනවා වුණත් ඉතින් වැරැද්දක් කරන්නේ නැතුව හරි දෙයක් කරලා හම්බ කරන එක තමයි ජීවිතේ වටින්නේ නේද? අපි කොච්චර වුණත් අපේ ජීවිතේ මේ හැමදේම අරන් යන්නේ නෑ. වැරදි කරොත් කවදාවත් හරියන්නේ නෑ. හොඳ දෙයක් කරලා පුංචි දෙයක් කරලා පුංචි දෙයක් හම්බ කරලා අපි ජීවිතේ කරන දේ කවදා හරි අපිට තියෙනව නේද? ඉතින් අපි කවදාත් අද නැත්නම් හෙට හරි හෙට හරි හම්බ වෙනවා. ඉතින් මේක කීයද ගාන? 150යි. 150යි නේ. මේක ඔයාලට මගෙන් පුංචි තෑග්ගක්. මේ මේක මම අර මට ඊයේ මගේ පොඩි ස්පෙෂල් දවසක්. ඒක නිසා මේ මට ඕනකමක් තියෙනවා. ඒ කියන්නේ පුංචි හරි උත්සාහවන්ත මනුස්සයෙක් ඉදිරියේ පුංචි හරි උදව්වක් කරන්න තියෙන ආසාවෙන් තමයි මේක දේ කරන්නේ. ඇත්තටම මගේ හිතට ගොඩක් සන්තෝෂයි මේ දේ කරන එක ගැන. ඉතින් ඒකින්ද ගොඩක් ස්තුතියි ඔයාව දකින්න හම්බෙච්ච එක ගැන. ඉතින් තව තවත් ඉස්සරහටත් මේ වගේ දෙයක් කරලා ජීවිතේ දිනන්න, වැරදි දෙයක් නොකර ජීවිතේ හරි දේ කරලා දිනන්න, ඒ තමයි ජීවිතේ නැති වෙන්නේ. ඒකින්ද ජේසු පිහිටයි. ඔයාලටත් ජේසු.